සුබ සන්ධ්‍යාවක් වේවා. අපි අද තිරිකුණාමලේ ලස්සන ලොකේෂන්ස් බලන්න තමයි ඇවිත් ඉන්නේ. මේ පැත්තෙන් ස්වභාවික වරාය අපිට පේනවා. ඉතින් මේ ලස්සන ලොකේෂන්ස් ටික අපේ YouTube channel එක වන Voice of God channel එකෙන් ලබා දෙන්න තමයි අපි අද මේ තිරිකුණාමලේ ප්‍රදේශයට ඇවිත් ඉන්නේ. ඇත්ත වශයෙන්ම අපි විශේෂයෙන් ආඩම්බරයෙන් කියන්න ඕනේ අපි ඇවිල්ලා තියෙන්නේ ට්‍රින්කෝ, ලස්සන ට්‍රින්කෝ දිහා බලන්න තමයි ඇවිල්ලා තියෙන්නේ. නැචරල් හාබර්, ඒ වගේ ලස්සන ලොකේෂන්ස්. විශේෂයෙන් කියන්න ඕනේ අද නිවාඩු ගත කරන්න විදේශ සංචාරිකයන් ඒ වගේම දිවයින පළාත් වලින් ඉඳලා විශාල මගින් මේ ලස්සන ලොකේෂන්ස් බලන්න එනවා. අපි අද ට්‍රින්කෝ ආපු වෙලාවේ මේ ලස්සන හාබර්, මේ වගේ ලස්සන වීව්ස් ටික අපේ YouTube නාලිකාවේ ලබා දෙන්න තමයි මේ හවස් වරුව අපි ට්‍රින්කෝ හාබර් ඒරියා එකේ ඉන්නේ. විශේෂයෙන් කියන්න ඕනේ මේ පැත්ත ලස්සනයි, මේ සංචාරිකයන් එනවා. ගොඩක් මේ ප්‍රදේශයේ ඉන්න අය මේ ස්ථානයට ඇවිල්ලා මේ ලස්සන වීව්ස් දිහා බලනවා. අපිත් මේ පැත්තට ආවා. එනකොට දැක්කා මෙච්චර ලස්සන වීව්ස් ටික. ඒ ටික අපේ YouTube නාලිකාවේ ලබා දෙන්න තමයි අපිත් ඔයාලත් එක්ක අපේ YouTube channel වන Voice of God channel එකේ එකතු වෙලා තියෙන්නේ. අපේ YouTube channel වන Voice of God channel එක බලලා අපේ channel එක subscribe කරන්න.